සිලොන් කේකේ අකඩමි YouTube channel එකට ඔයාලා හැමෝම සාදරයෙන් පිළිගන්නවා. ඔන්න යාළුවනේ මම අද අරන් ආවා pocket option අලුත් වීඩියෝ එකක්. ඉතින් අද වීඩියෝ එක පොඩ්ඩක් දික් වෙයි. ඒ වුණාට අනිවාර්යෙන්ම මෙතන ඉඳන් අග වෙනකම්ම බලන්න. ඔයාලා lost වෙන්න හේතු ඒ වගේම අපි profit කරන්නේ කොහමද? ඔයාලා lost වෙන්න හේතු වෙන්නේ මොනවාද? මේ හැම දෙයක්ම අද වීඩියෝ එක හරහා මම කතා කරනවා. ඒ වගේම මම site එකට live deposit එකක් කරලා live profit කරලා live withdraw කරලා මේ හැම දෙයක්ම මේ වීඩියෝ එක හරහා ඔයාලට කියලා දෙනවා. ඒ හින්දා අනිවාර්යයෙන්ම වීඩියෝ එක මෙතන ඉඳන් අග වෙනකම්ම බලන්න. මොකද ගොඩක් වැදගත් වීඩියෝ එකක් තමයි අද ඔයාලට අප්ලෝඩ් කරන්නේ. ඉතින් මේ වීඩියෝ එක මම අනිවාර්යයෙන්ම playlist එකටත් දානවා. ඉතින් ඔයාලට playlist එකනොත් මේ වීඩියෝ එක බලා ගන්න පුළුවන්. ඉතින් මේ වීඩියෝ එක වැදගත් වෙන හින්දා තමයි අනිවාර්යයෙන්ම බලන්න කියන්නේ. ඉතින් මුලින්ම කියන්න ඕනේ මේ සතියේ ප්‍රොමෝෂන් කෝඩ් 3ක් ඇවිල්ලා තියෙනවා. ඉතින් මේ ප්‍රොමෝ කෝඩ් 3ෙන් 150ක් 170ක් ඔයාලට නොමිලේම ලබා ගන්න පුළුවන්. ඒ කියන්නේ ඔයා දාන amount එකට ඔයා deposit කරන amount එකට 150 ඉඳලා 170ක් දක්වා නොමිලේ බෝනස් එකක් ගන්න පුළුවන්. ඒ කියන්නේ ඩොලර් 10ක් දැම්මොත් එහෙම ඩොලර් 5ක් 20ක් දැම්මොත් 10ක් 50ක් දැම්මොත් 25ක් ඔය විදිහට ඩොලර් 1000ක් දක්වා deposit කරන ඕනෑම amount එකට 150ක් 170ක් බෝනස් කෝඩ් එකක් තියෙනවා. බෝනස් කෝඩ් 3ක් තියෙනවා. මේ බෝනස් කෝඩ් 3ෙන් කැමති එකක් අරගෙන ඔයාට බෝනස් එක අරගෙන ගේමක් ගහන්න පුළුවන්. ඉතින් මමත් අද මේ බෝනස් එක අරගෙන තමයි ඔයාට deposit එක කරලා live withdraw කරලා live profit කරලා හැම දෙයක්ම කරලා පෙන්වන්න යන්නේ. ඉතින් ඒ හින්දා අනිවාර්යයෙන්ම වීඩියෝ එක ස්කිප් කරන්න එපා. ඉතින් ඉස්සල්ලාම ඔයා කරන්න ඕනේ මෙතෙන්ට ඇවිල්ලා මේ කෝඩ් එක මේකේ link එක මම මේ විදියට copy කරලා අපේ description එකේ දාලා තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් description එකේ කෙලින්ම මේ post එකට enter වෙන්න. ඉතින් ඊළඟට ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මේක කොහොම හරි copy කරගෙන කොහේ හරි paste කරලා නැවත මෙන්න මේ විදියට කෝඩ් එක කොපි කරගන්න එක. ඉතින් මෙන්න මේ විදිහට කෝඩ් එක කොපි කරගන්න මම දැන් ඩිපොසිට් කරන්න හදන්නේ 170ක් හම්බ වෙන බෝනස් කෝඩ් එක හරහා. ඉතින් මම 170ක් හම්බ වෙන බෝනස් කෝඩ් එක තමයි කොපි කරගත්තේ. ඔයා කැමති නම් ඔයා මේ 170ක් හම්බ වෙන බෝනස් කෝඩ් එක අරන් නම් තියෙන්නේ. ඔයාට පුළුවන් 151ක් කැමති නම් ගන්න. හරිද? ඉතින් අනිවාර්යයෙන්ම ඩොලර් 10 ඉඳන් ඩොලර් 50ක් දක්වා ඩිපොසිට් කරනවා නම් අනිවාර්යයෙන්ම මේ බෝනස් කෝඩ් එක ගන්න. මොකද ඔයාට අනිවාර්යයෙන්ම මේ බෝනස් කෝඩ් එක ගොඩක් වැදගත් වෙනවා. ඉතින් මේ වැදගත් වෙන හේතුව මම දැන් වීඩියෝ එකේදී ඔයාලට කියලා දෙනවා. ඉතින් දැන් ලයිව් ඩිපොසිට් එකට යන්න කලින් අපේ VIP group එක පැත්තට ඉස්සල්ලාම ගිහිල්ලා එමු. හරියන්නේ මේ තියෙන අපේ VIP group එක. ඉතින් VIP group එකේ අපි හැමදාම සිග්නල් දෙන්නේ රෑ 10ට. රෑ 10 ඉඳලා රෑ 10:00 වෙනකන් වගේ පැය භාගයක විනාඩි 15ක වගේ සෙෂන් එකක් තමයි තියෙන්නේ. ඉතින් අපි සිග්නල් දෙන ක්‍රමවේදය පොඩ්ඩක් වෙනස් කරා. ඉතින් ඒකත් කියන්න ඕනි හින්දා තමයි මේ වීඩියෝ එකට මේකත් ඇඩ් කරන්නේ. ඉතින් අපි සිග්නල් දෙන්නේ දැන් ඉස්සල්ලාම මාකට් එක ඔයාලට දෙනවා. මාකට් එක ඔයාලට දීලා මාකට් එක ඔයාලට චූස් කරගන්න ටයිම් එක දීලා තමයි ඊළඟට තමයි buy the sell ද කියලා දෙන්නේ. ඉතින් අපි මීට කලින් කරේ වෙනත් ක්‍රමවේදයකට. ඒ කියන්නේ මාකට් කීපයක් දීලා ඒ මාකට් වල පිළිවෙලට තමයි අපි සිග්නල් දීගෙන ගියේ. දැන් අපි මේ ක්‍රමවේදය වෙනස් කරලා මෙන්න මේ විදිහට ඔයාට සිග්නල් දෙනවා. ඉතින් අපි ඉස්සල්ලාම currencies pairs වලද නැත්නම් stock pairs වලද නැත්නම් real market වලද මොනවාගේද දෙන්නේ කියලා ඉස්සල්ලාම ඔයාට මෙන්න මේ විදිහට screenshot එකක් දානවා. ඊළඟට session start කරනවා කියලාත් මෙන්න මේ විදිහට message එකක් දාලා ඊළඟට පළවෙනි signal එක මෙන්න මේ විදිහට දෙනවා. American Express OTC 1 minute කියලා දෙනවා. ඉතින් ඊළඟට sell ද buy ද කියලා දෙනවා. ඊළඟට Facebook OTC කියලා දෙනවා. ඊළඟට Intel OTC එකේ මෙන්න මේ විදිහට අපි sell ද buy ද කියලා මෙන්න මේ විදිහට signal දෙනවා. ඉතින් ඊළඟට profit වුණාට පස්සේ අපි මෙන්න මේ විදිහට ඔයාලට signal වලින් අපි profit කරගත්තේ වගේ screenshot එකකුත් දානවා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් අපි signal 4ක් අද දවසේදී signal 7ක් දුන්නා. 7න් 5ක් win කරලා තියෙනවා. ඉතින් ඒ වගේ proof තමයි මෙන්න මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් point 157කින් point 34කින් point 13කින් ඉතින් ඔන්න ඔය විදිහට අපි මෙතනදී සිග්නල් ලබා දීලා එක්කොම ප්‍රොෆිට් කරගෙන තියෙනවා. ඉතින් මම මෙතනින්ම සාමාන්‍ය ඩොලර් 50කට කිට්ටු amount එකක් හොයලා ඉවරයි. අපේ සිග්නල් වලින් මම ට්‍රේඩ් කරලා මම සිග්නල් වලට දීලා මම මෙතනදී ඩොලර් 50ක් වගේ amount එකක් earn කරගෙන ඉවරයි capital එක අනුව. ඉතින් ඔයාලත් කැමති නම් join වෙන්න පල්ලෙහා description එකේ contact details දාලා තියෙනවා. ඉතින් ඒ contact details වලට message එකක් දාලා ඔයාලට පුළුවන් විස්තර දැනගෙන payment එක කරලා group එකට add වෙන්න. ඉතින් මාසෙකටම අපි ගන්න පොඩි amount එකක්. ඉතින් ඒ පොඩි amount එක අරගෙන තමයි අපි ඔයාව group එකට add කරන්නේ. ඉතින් add වුණාට පස්සේ ඔයාට කෙලින්ම දවස් 30ක් එක දිගට අපේ group එකේ ඉඳන් trade කරන්න අවස්ථාව තියෙනවා. ඉතින් ඊට පස්සේ තමයි නැවත payment එකක් කරලා ඊළඟ මාසේ join වෙනවා නම් join වෙන්න තියෙන්නේ. ඉතින් ඔන්න ඔය විදිහට තමයි VIP group එකට join වෙන්නේ. join වෙන කට්ටිය description එකේ තියෙනවා details message එකක් දාලා අනිවාර්යෙන්ම මාව contact කරගෙන VIP group එකත් එක්ක සම්බන්ධ වෙන්න. අපි අඟහරුවාදා ඉඳන් ඉරිදා වෙනකන් signal දෙනවා දිගටම market අවුල් දවස් නැතුව. ඒ කියන්නේ market අවුල් දවස්
දෙන්න අනිත් දවස් හැම එකකම සිග්නල් ලබා දෙනවා. ඉතින් දැන් අපි ලයිව් ඩිපොසිට් එකට යමු. හරියල් මන්දැන් ඇවිල්ලන්න මගේ අලුත් කවන්් එකට ඉති මේ කවන්ටගේ ම ලොකෝට ට්‍රේඩ් කරන්න සාමාන්‍ය ඩොල 20ක් දාලා ට්‍රේඩ් කරන කවන්ට එකක් තමයි මෙන්න මේ විදිහට වාට බලාගන්න පුළුවන් වෙන්නේ. ඉතින් account එකේ balance එක ඩොලර් 0යි තියෙන්නේ. ඉතින් මම මේකට දැන් live deposit එකක් තමයි කරගන්න හදන්නේ. ඉතින් ඉස්සෙල්ලාම profile icon එකට click කරලා ඔයා මෙතන මේ finance කියන tab එක උඩ click කරන්න ඕනේ. ඊළඟට මේ deposit කියන button එක උඩ click කරන්න ඕනේ. මෙතන option ගොඩක් තියෙනවා. මේ උඩින්ම තියෙන deposit කියන button එක උඩ click එකක් දෙන්න. ඉතින් click කරාට පස්සෙ කෙලින්ම එක්කන් එනවා මෙන්න මේ විදිය page එකට. ඉතින් මෙතනදී වාට කරන්න තියෙන්නේ Binance Pay select කරගන්න එක. ඉතින් අනිත් payment method වලින් trade කරනවා නම් නැත්නම් මේකට deposit එක කරනවා නම් ඒ වගේ කරන්න යන්න එපා. මොකද fee එකක් ගන්නවා, සමහර ඒ වගේ late වෙනවා. එතකොට card වලින් deposit කරන්න බෑ. ඉතින් ඔය වගේ කතන්දර ගොඩක් තියෙනවා. ඉතින් Binance Pay එකෙන් deposit කරද්දී වාට තියෙන වාසියක් තමයි වාට කිසිම fee එකක් යන්නේ නැහැ. සාමාන්‍ය තප්පර 5ක් 10ක් ඇතුළත වාගේ deposit එක සක්සස් වෙනවා. හරිද? ඉතින් මම මෙතන Binance Pay කියලා සිලෙක්ට් කරගෙන මෙතන amount එක ඩොලර් 20ක් දාගන්නවා. ඉතින් මම deposit කරන්න හදන්නේ ඩොලර් 20ක amount එකක්. ඉතින් ඊළඟට I have a promo code කියන තැන touch කරගෙන මෙතන promo code එක මම paste කරගන්නවා. හරිද? මම ඉස්සෙල්ලා paste copy කරගත්ත promo code එක මෙන්න මේ විදිහට මෙතන paste කරගන්නවා. කැමති promo code එකක් මෙතනින් paste කරගන්න. හරිද? ඊළඟට ඔයාලට බලා ගන්න පුළුවන් මට 170ක bonus එකක් හම්බ වෙනවා කියලා මෙතනින් දාලා තියෙනවා. ඒ වගේම පල්ලහැට ගියාට පස්සේ ප්‍රොමෝ කෝඩ් එකෙන් හම්බෙන 170 බෝනස් කෝඩ් එකත් එක්ක ඩොලර් 34ක් මට හම්බ වෙනවා කියලා මෙතනදී මෙයාලා සඳහන් කරලා තියෙනවා. ඉතින් ඊළඟට ඔයාලට කරන්න තියෙන්නේ මෙතන මේ continue කියන බටන් එක උඩ ටච් කරන එක. ඉතින් මේක උඩ ටච් කරාට පස්සේ ඔයාලා කෙලින්ම වෙනම page එකකට open වෙනවා. ඉතින් මෙතනදී ඔයා කෙලින්ම Binance එකට login වෙලා deposit එක කරන්න ඕනේ. නැත්නම් කෙලින්ම app එකට redirect වෙනවා. ඉතින් redirect වෙලා ඔයාලට එතනින් ඕනනම් deposit එක කරගන්න පුළුවන්. හරිද? ප්‍රශ්නයක් නැහැ. එතනින් ඔයාලට deposit එක කරගන්න පුළුවන්. ඉතින් මම මෙතනදී ඊමේල් ෆෝන් නම්බර් දීලා ඉස්සල්ලාම ලොගින් වෙනවා. ඉතින් ඔයාලත් මෙතෙන්ට ආවට පස්සේ ඊමේල් එකේ ඊමේල් එක හරි ෆෝන් නම්බර් එක හරි දීලා ලොගින් වෙන්න. ඉතින් ලොගින් වුණාට පස්සේ ඔයාලට මෙන්න මේ විදිය page එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මෙතන ඩොලර් 20ක් payment එක කරන්න කියලා තමයි තියෙන්නේ. ඉතින් ඔයාලට කරන්න තියෙන්නේ මෙතන continue on browser කියලා touch කරලා confirm button එක දෙන්න. ඉතින් අනිවාර්යයෙන්ම විනාඩි 2ක් ඇතුළත ඔයා මේක කරගන්න ඕනේ. ඉතින් ඊළඟට ඔයාලට කරන්න තියෙන්නේ pay pin එක නැත්නම් ඔයාගේ verification ටික. ඒ කියන්නේ ඔයා site එකෙන් සාමාන්‍ය Binance එකෙන් deposit එකක් කරද්දී ඔයාලට මෙතන verification එනවනේ. ඉතින් ඔයා මෙතනදී verification ටික කරගන්න ඕනේ. phone number, email නැත්නම් authenticator නැත්නම් pay pin එක. ඉතින් ඔය වගේ දේවල් ටික මෙතනදී කරගන්න. සාමාන්‍ය pay pin එක use කරනවා නම් ගොඩක් lazy. ඔයාලට පුළුවන් Binance application එකෙන් ගිහිල්ලා pay pin එක දාගෙන කරගන්න. ඉතින් ඊට පස්සේ deposit එක ඔටෝම success වෙනවා. ඊළඟට ඔයාලට කරන්න තියෙන්නේ මෙතන මේ back to merchant කියන තැන ටච් කරන එක. ඉතින් ඊළඟට ඔයාලට බලන්න පුළුවන් මේ විදිහට සයිට් එකට දැන් ඩොලර් 20ක් ඩිපොසිට් වෙලා ඉවරයි. ඉතින් ඩොලර් 34ක් ටෝටල් එනවා. ඉතින් අපි ඊළඟට ට්‍රේඩින් සෙෂන් එකට යමු. හරියනම් මම දැන් ඉස්සෙල්ලාම පෙන්වන්න හදන්නේ ඔයාලා කරගන්න වැරද්දක්. ඉතින් ඔයාලා ඉස්සෙල්ලාම ඩිපොසිට් එක කරගත්ත ගමන් සයිට් එකට ඇවිල්ලා මාකට් එකක් කොහේ චූස් කරගන්නවා. මාකට් එකේ මූව්මන්ට් එක බලන්න. මාකට් එක කොහෙට තියෙන්නේ. ඔය කිසි දෙයක් බලන්න නැතුව මෙන්න මේ විදිහට ඉස්සෙල්ලාම ඩොලර් 1කින් විතර පටන් ගන්නවා. ඩොලර් 1ක් 2ක් දාලා පටන් ගන්නවා. හරිද? ඔයා මෙතනදී කිසි දෙයක් බලන්නේ නැහැ. මාකට් එකේ ඩිරෙක්ෂන් එක බලන්නේ නැහැ. මාකට් එක රීටෙස්ට් වෙනවද නැත්නම් මාකට් එක කොහොමද තියෙන්නේ? ෆාස්ට් මාකට් එකක්ද නැත්නම් මෙතන අවුල් මාකට් එකක්ද තියෙනවා? කිසි දෙයක් බලන්නේ නැහැ. හරිද? මාකට් එක කෙලින්ම පල්ලහැට වැටේ කියලා හිතලා කෙලින්ම දානවා sell entry එකක්. හරිද? ඔයා ඒ විදිහට හිතන්නකෝ. ඔයා මේ කරන දේ තමයි මම මේ පෙන්නන්නේ. මමත් ඉස්සර මේ විදිහට තමයි කරේ. හරිද? ඉතින් ඔන්න ඔය විදිහට දාලා බලාගෙන ඉන්නවා. හරිද? බලාගෙන ඉඳලා ඔයා මොකද්ද කරන්නේ? දැන් මේක අනිවාර්යෙන් රීටෙස්ට් වෙන්න ඕනේ. හරිද? ඔන්න ඔයාලට බලා ගන්නවා රීටෙස්ට් වෙනවා. මොකද අනිවාර්යෙන්ම මාකට් එකක් සෙල් පැත්තට ගියා වගේම සෙල් සයිඩ් එකට ගියා වගේම අනිවාර්යෙන් පොඩි රීටෙස්ට් එකක් අරගෙන තමයි නැවත යාගේ පැත්ත මේව කරගෙන යන්නේ. හරිද? අනිවාර්යෙන්ම අප් එකකට ගියත් එහෙමයි. අනිවාර්යෙන්ම channel දෙකක වගේ රීටෙස්ට් එකක් අරගෙන තමයි නැවත අප් එකකට යන්නේ. හරිද? ඉතින් ඔන්න ඔය විදිහට දැන් ඔන්න ඒක ලොස්ට් වුණා. ඔන්න දැන් තවත් එකක් මෙතනින් දානවා. හරිද? දැන් අරක කවර් කරගන්න මේක තියෙන්නේ. ඔන්න ඔතනින් දැන් මාකට් එක නැවත බයි වෙයි කියලා හිතලා ඔන්න ඔතනින් තවත් එකක් දානවා. ඉතින් මේකට කියන්නේ රීටෙස්ට් වෙනවා කියලා. හරිද? මෙන්න මේ වගේ පොයින්ට් ඔයා හොඳට බලා ගන්න ඕනේ. මම මේ ලයිව් account එකේම තමයි මේක කරලා පෙන්නන්නේ. මොකද ඔයාලට
මෙතන අවුල් යන දෙයක් හින්දා. ඒ කියන්නේ මෙතන මේ වගේ තැන්වල තමයි ඔයා මෙතනදී ඔයාගේ ඔළුව හදාගන්නේ නැත්තේ. හරිද? ඔන්න ඔය විදිහට ඔයා කරලා ඔන්න ට්‍රේඩ් එක මේ ට්‍රේඩ් එකත් අනිවාර්යයෙන්ම ලොස්ට් වෙනවා. මොකද මාකට් එක අනිවාර්යයෙන්ම සෙල් පැත්තට තමයි හැරෙන්නේ. හරිද? මොකද මෙතනදී පොඩි රීටෙස්ට් එකක් තමයි මාකට් එක ගත්තේ නැවත එයාගේ ටාගට් එකට යන්න. ඉතින් මාකට් එක සෙල් පැත්තට යන්න එයා මෙතනදී රීටෙස්ට් එකක් විතරයි ගත්තේ. ඉතින් ඔන්න ඔය වගේ තැනක් තමයි ඔයාලා ලොස්ට් කරගන්න හේතුව වෙන්නේ. ඉතින් ඩොලර් දෙකක් දැම්ම ඩොලර් දෙකට දැන් ඩොලර් 7ක් දාලා ඉවරයි. කැපිටල් එකෙන් 100ට ගාණක්ම ඉවරයි. හරිද? මෙන්න මෙතනින් ඉඳන් ඔයා අනිවාර්යයෙන්ම ඔළුව පාවිච්චි කරන්න ඕනේ. ඉතින් ඊළඟ ට්‍රේඩ් එක මම හොඳ ට්‍රේඩ් එකක් ගන්නවා ඩොලර් 25ම දානවා එක ට්‍රේඩ් එකට. ඉතින් මෙන්න මේ වගේ අවස්ථාවල් වලදී ඔයාගේ account balance එක වැටෙනවානේ. account balance එක වැටුණාට පස්සේ කොයි වෙලාවකත් ඔයා නැවත ට්‍රේඩ් කරන්න යන්න එපා. හරිද? මම මේ මෙතනදී ඔයාලට ට්‍රේඩ් දාලා පෙන්නන්නේ මට අත්දැකීම තියෙනවා කොහොමද මාකට් එක යන්නේ ඔය හැමදේම දන්න හින්දා තමයි මම මෙතනදී දාගන්නේ. ඉතින් මම මෙතනදී මගේ total account balance එකම දාගන්නවා sell entry එකක් විදිහට. ඔයාලා අන්න අතනින් ඔයා ඩොලර් දෙකක් දැම්ම ඩොලර් දෙක lost වුණාට පස්සේ 7ක් 8ක් දැම්ම එතනින් ඔයා නවත්තන්නම ඕනේ. account balance එක lost වෙනවා කියන්නේ ඔයා එතනින් නවත්තන්නම ඕනේ. හරිද? ඔයාගේ බෝනස් එක තියෙනවා නම් බෝනස් එකේ වැදගත්කම එකයි බෝනස් එක තියෙනවා නම් ඔයාට මෙන්න මේ විදිහේ ගේමක් ගහන්න පුළුවන්. මොකද account balance එක වැඩියෙන් තියෙනවා නම් අනිවාර්යයෙන්ම ඔයාලට මෙන්න මේ විදිහට ප්‍රොෆිට් කරන්න පුළුවන්. ඉතින් ඉස්සල්ලා වගේ ඔයාලා හොඳට හිතලා බලලා ට්‍රේඩ් එකට එන්න වෙන්න මාකට් එක සයිට් එක ඩිපොසිට් එක කරගත්ත ගම ගිහිල්ලා ඔහේ ට්‍රේඩ් දාන්න යන්න එපා. පොඩ්ඩක් ඉඳලා පැයක් දෙකක් හරි ඉඳලා හොඳට බලලා එන්ට්‍රි එකක් ගන්න. ඉතින් මම මෙතනදී හොඳට බලලා තමයි එන්ට්‍රි ගත්තේ. හදිස්සි වුන්නේ නැහැ. ටෝටල් කැපිටල් එකම දැම්මේ ඒකයි. අනිවාර්යයෙන්ම මේක ප්‍රොෆිට් වෙන්න ඕනි හින්දා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන්. දාගත්ත හැම ට්‍රේඩ් එකක්ම ප්‍රොෆිට් පිට තමයි තියෙන්නේ. දැන් ඔන්න මගේ ලොස් එකක් නැහැ. ෆුල් කවර් වෙලා තියෙන්නේ. ඉතින් මම මෙතනින් ඉස්සරහටත් පට්ට ගේමක් ගහනවා. අඩුම account එක ඩොලර් 80ක් වෙනකන්වත් අප් කරගන්න තමයි මගේ බලාපොරොත්තු account එකේ තියෙන ෆුල් කැපිටල් එකම දාලා. හරිද? මේක හැමෝම කරන්න try කරන්න එපා. ඒකත් හොඳට මතක තියාගන්න. මේ ඩොලර් 10ක් දාලා මෙහෙම එක සැරේ ඩොලර් 80කට 100කට කරන්න යන්න එපා. හරිද? ඔයා මෙන්න මේක කරන්න කැමති නම් ඩොලර් 10ක් විතර දාලා ඩොලර් 100ක් විතර කරන්න කැමති නම් ඔයාට මේක යූස් කරන්න පුළුවන් හරියට මොලෙන් ගහන්න ඕනි ගේම. හරිද? ඉතින් ඒකයි මම මෙතනදී කියන්නේ. ඉතින් මම අනිත් වීඩියෝස් වලින් කියනකට වැඩිය දෙයක් මම මෙතනදී ඔයාලට කියලා දුන්නා. ප්‍රායෝගිකව කරලත් වෙන්න ඔයාලට වරදින තැන්. ඉතින් අනිවාර්යයෙන්ම ඔයාට මේ වීඩියෝ එක බැලුවා කියන්නේ ඔයාට අනිවාර්යයෙන්ම මොලේට යන්න ඕනේ මොකද්ද මම මෙතනදී තේරුම් කරන්න හදන්නේ කියලා. ඉතින් ඔන්න මම ඩොලර් 10 එව්වා 4ක් දාගෙන තියෙනවා. ඩොලර් 40ක ට්‍රේඩ් එකක් දාගෙන තියෙනවා. account balance එකේ තවත් ඩොලර් 6ක් ඉතුරු කරගෙන දාගෙන තියෙනවා. මොකද බැරි වෙලා හරි මේක loss ගියොත් එහෙම මට cover කරගන්න පොඩි හරි amount එකක් තියෙන්න ඕනේ. නැවත ඔයා deposit කර site එකට deposit කර ගේම ගහන්න යනවා කිසිම තේරුමක් නැහැ. හරි? ඒ නිසා account balance එකේ අඩුම ඩොලර් 5ක්වත් තියාගෙන ට්‍රේඩ් කරන්න යන්න. ඔන්න මම දැන් දාගත්ත ට්‍රේඩ් ටික ප්‍රොෆිට් වුණා ඩොලර් 82කට 83කට මම මගේ account එක අප් කරගෙන ඉවරයි. ඉතින් මට ඕන නම් මෙතනිනුත් එන්ට්‍රි එකක් ගන්න පුළුවන් ලයින් දෙක ක්‍රොස් වෙයි කියලා. ඒ වුණාට මෙන්න මේ වගේ තැන් වලින් කොයි වෙලාවකවත් ට්‍රේඩ් දාන්න යන්න එපා. තේරුමක් නැහැ. මොකද බැරි වෙලා හරි මාකට් එක නැවත රීටෙස්ට් වුණොත් එහෙම ඔයාට අර දැන් මේ ගත්ත ඩොලර් 80ක් නැති වෙලා යන වැඩක් වෙන්නේ. ඒ නිසා ප්‍රොෆිට් කරගත්තද මාකට් එකෙන් පැත්තකට වෙලා විත්ඩ්‍රෝල් එකක් දාලා පාඩුවේ ඉන්න. ඊළඟ දවසේ නැවත ඩිපොසිට් එකක් කරගත්තා. නැවත ට්‍රේඩ් කරන් ගියා. ඉතින් ඔන්න ඔය විදිහට කන්සෙප්ට් එක කරන් ගියා නම් ඔයාට අනිවාර්යයෙන්ම ගේමක් ගහන් යන්න පුළුවන්. අපේ කට්ටිය කරන වැරද්දක් තමයි කොච්චර ප්‍රොෆිට් කරත් ඒක තියාගන්න ඔහේ account balance එක නාස්ති කරගෙන යනවා. ඉතින් අර ගොඩක්ම ඒකට බලපාන්නේ මොලේ තමයි ගොඩක්ම බලපාන්නේ. ඉතින් ඒ හින්දා ඒ වගේ දේවල් නොකර මම මේ කියලා දුන්න විදිහටම ගේම ගහන්න. ඉතින් ඉස්සල්ලාම දැන් අපි withdraw එකක් දාන්න යමු. ඉතින් ඔයාට ඉස්සල්ලාම profile icon උඩ click කරලා මෙතන finance කියන තැන touch කරන්න පුළුවන්. ඉතින් ඊළඟට මෙතන withdraw කියන තැන touch කරගන්න. withdraw කියන තැන touch කරාට පස්සේ ඔන්න ඔයාලට බලා ගන්න පුළුවන් මගේ account balance එකේ මට withdraw කරන්න පුළුවන් වෙන්නේ ඩොලර් 69ක්. ඉතින් ඩොලර් 69ක් මට withdraw කරන්න පුළුවන්. ඒ වගේම minimum withdrawal amount එක මෙතන ඩොලර් 70ක් තියෙනවා. මොකද මම මෙතනද Ethereum තමයි දාගෙන තියෙන්නේ. ඉතින් ඔයා withdraw ගත්තේ TRC20 වලින් ගන්න ඩොලර් 10 ඉඳන් ඕනිම amount එකක් ඔයාට deposit කරන්න withdraw කරන්න අවස්ථාව තියෙනවා. ඉතින් මම මෙතන amount එක විදිහට ඩොලර් 69ක් දාගන්නවා. ඉතින් මම මේක calculation එකක් කරලා පෙන්නනවා කොච්චර profit එකක්ද කියලා. ඉතින් ඊළඟට ඔයාට කරන්න තියෙන්නේ ඔයාගේ Binance wallet address එක හරි නැත්නම් ඔයා use කරන wallet එකක wallet address එකක් මෙන්න මේ විදිහට copy කරගන්න. ඉතින් copy කරගෙන ඊළඟට ඔයාට කරන්න තියෙන්නේ නැවත site එකට යන එක. ඉතින් site එකට ගිහිල්ලා ඔයාට මොකද කරන්න තියෙන්නේ මෙතන paste කරලා continue button එක දෙන එක. ඉතින් ඔන්න ඔය විදිහට ඔයා ගත්ත profit එක එවෙලම profit කරගත්තා පැත්තකට වුණා. ඉතින් ඕක තමයි ඔයා මෙතනදී කරන්න ඕනේ. මොකද account balance එකේ capital එක තියෙනවා කියන්නේ ඔයාට හැමතිස්සෙම හිතනවා trade දාන්න. දැන් දාමු. කන වෙලාවටත් දාන්න හිතෙනවා, බොන වෙලාවට
වෙලාවටත් දාන්න වෙනවා. ඉතින් ඔය හැම වෙලාවටම ඔයාලට ට්‍රේඩ් දාන්න හිතෙනවා. ඉතින් ඒ වගේ දේවල් කරන්න එපා. ප්‍රොෆිට් කරාද ප්‍රොෆිට් එකත් එක විඩ්‍රෝ කරා පැත්තකට වෙන්න. ඉතින් ඔන්න ඕක තමයි කරන්න ඕනේ. ඊළඟට අපි කැල්කියුලේෂන් එකට ගිහිල්ලා බලමු. හරියට මං හිතනවා අද වීඩියෝ එක අනිවාර්යෙන්ම ඔයාලට වැදගත් වෙන්න ඇති කියලා. ඉතින් මං ගොඩක් දේවල් කියලා දුන්නා. සාමාන්‍ය විනාඩි 20ක් විතර විනාඩි 20කට විතර කිට්ටු වීඩියෝ එකක් තමයි ඔයාලට මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන් උනේ. ඉතින් $69ක් මගේ ටෝටල් ප්‍රොෆිට් එක. ඉතින් සාමාන්‍ය $22770ක ප්‍රොෆිට් එකක් මම මේ වෙනකොට අරන් ඉවරයි. ඉතින් තවත් වීඩියෝ එක මම තියන් ඉන්න මේකේ විඩ්‍රෝ ප්‍රූෆ් එක මම කමියුනිටි පෝස්ට් එකක් විදිහට අපේ channel එකේ දානවා. ඉතින් ඔයාලට පුළුවන් මේකේ විඩ්‍රෝ ප්‍රූෆ් එක බලන්න. ඉතින් සාමාන්‍ය පැය 24ක් 48ක් අනිවාර්යෙන්ම විඩ්‍රෝල් එකක් එනවා. හරිද? බැරි වෙලා හරි ආවේ නැත්තම් ඔයාලට පුළුවන් කස්ටමර් සර්විස් එක මේව කරන්න. මොකද ගොඩක් මේකේ කස්ටමර්ස්ලා ඉන්න හින්දා තමයි විඩ්‍රෝල් එකක් වුණත් එන්න පරක් වෙන්නේ. ඉතින් ඒකට කලබල වෙලා ගොඩක් මැසේජ් දාලා ඌව කරන්න යන්න එපා. සාමාන්‍ය පැය 48ක් උඩරිම ඉවසන්න. අනිවාර්යෙන්ම විඩ්‍රෝල් එක එනවා. හරි? ඒක 100%ක් ෂුවර්. මොකද හැමතිස්සෙම අපි වැඩ කරන කට්ටිය ඉතින් ඒ හින්දා දන්නවා මොකක් හරි සයිට් එකේ අවුලක් තියෙනවා නම් අපි කියනවා. එහෙම කිසි අවුලක් නැහැ. අනිවාර්යෙන්ම පැය 48ක් ඇතුළත විඩ්‍රෝල් එක එනවාමයි. හරිද? මොකක් හරි අවුලක් තියෙනවා නම් ඔයාට කස්ටමර් සර්විස් එකට මැසේජ් එකක් දාලා ඒ අවුල ලියාගෙන විඩ්‍රෝල් එක දාගන්න පුළුවන්. හරිද? account එකක් බෑන් වුණත් ඒකයි account එකක් බෑන් වුණත් IP address check කරලා account එක බෑන් වුණා කියමුකෝ. ඔයාගේ account එකේ තියෙන සල්ලි ටික ඔයාට නැවත ගන්න පුළුවන්. එහෙම කිසිම ප්‍රශ්නයක් නැහැ. account එක බෑන් වුණාට ඔයාගේ මුදල් ටික ආපහු ඔයාට ගන්න පුළුවන්. හරියටම එයාලා කියන විදිහට ඒ ස්ටෙප්ස් ටික කරගන්න. ඉතින් ඒ හින්දා කිසිම දෙයකට බය වෙන්න දෙයක් නැහැ. මොකද 100% ට්‍රස්ට් සයිට් එකක් තමයි මේ විදිහට මම ට්‍රේඩ් කරන්නේ. ඉතින් සාමාන්‍ය අපි දැන් අවුරුදු 3ක් විතර ඉඳන් මේ platform වල ට්‍රේඩ් කරනවා. ඉතින් කිසිම අවුලක් වෙලා නැහැ. ඉතින් ඔයාට බලා ගන්න පුළුවන් රුපියල් 22770ක amount එකක් මම ප්‍රොෆිට් කරගෙන තියෙනවා. ඉතින් මම ඩිපොසිට් කරේ $20යි. ඉතින් $20ක් කියන්නේ රුපියල් 360 ගානේ රුපියල් 6600යි ඩිපොසිට් කරේ. ඉතින් රුපියල් 22000ක් මම මෙතනදී විත්ඩ්‍රෝ කරා. එතකොට බෝනස් එකත් එක්ක බැලුවොත් එහෙම $34ක් කියන්නේ රුපියල් 330ක්. ඉතින් අපිට 11000ක් අපි ඩිපොසිට් කරගෙන තියෙනවා. හරියටම බැලුවොත් ඒ කියන්නේ බෝනස් එකත් එක්ක. ඉතින් බෝනස් එකේ වටිනාකම මෙන්න මේකයි. අපේ account balance එක වැඩි කරලා අපිට push එකක් දෙනවා. මේක තවත් හොඳට කරන් යන්න කියලා. ඉතින් අන්න ඒ chance එක තමයි අපි ගන්න ඕනේ. ඉතින් ඒ chance එක තමයි හැමතිස්සෙම ගන්න කියලා ඔයාලට කියන්නේ. ඉතින් බය නැතුව $10ක් විතර දාලා try කරලා බලන්න. strategies කියලා දීලා තියෙනවා. ඉතින් strategy එකක් practice එද්දී ඔයාගේ account balance එක මෙන්න මේ විදිහට use කරන්න එපා. මම මේ ඔයාලට ප්‍රායෝගිකව කරලා පෙන්නන්න හිතුවේ. මොකද ගොඩක් කට්ටිය නැති වෙන තැනක් තමයි මේක. ඉතින් ඒ හින්දා තමයි මම මේක ප්‍රායෝගිකව කරලා පෙන්නලා ඔයාලට කියලා දුන්නේ කොහොමද කරන්න ඕනි කියලා. ඉතින් මං හිතනවා වීඩියෝ කාට අනිවාර්යයෙන්ම වැදගත් වෙන්න ඇති කියලා. ඉතින් වැදගත් වුණා නම් වීඩියෝ එකට අනිවාර්යයෙන්ම කමෙන්ට් එකක් දාන්න. ඉතින් කමෙන්ට් එකක් දාන්න ඔයාගේ අදහස පළ කරන්න. කොයි වගේ වීඩියෝස් ඉස්සරහට ඕනි. ඔය හැම දෙයක්ම අනිවාර්යෙන්ම කියාගෙන යන්න. ඉතින් අපි ඉදිරියේදී giveaway එකකුත් ගේන්න ඉන්නවා. මොකද අපිට $30ක giveaway එකක් දෙන්න බැරි වුණා. ඉතින් ඒ giveaway එක අපි නැවත තව වීඩියෝ එකකින් ඔයාලට අරන් එනවා. ඉතින් ඒ හින්දා අනිවාර්යෙන්ම channel එකත් subscribe කරලා තියාගන්න. අනිවාර්යෙන්ම මේ වීඩියෝ එකට like එකකුත් දාගෙන යන්න කියලා මතක් කරනවා. ඉතින් අදට සමු ගන්නවා තවත් අලුත් වීඩියෝ එකකින් ආයෙ හමු වෙමු.